ඉතාමත් අලංකාර වාසනාවන්ත සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද දවසේ මාවතට එළියක් වූ ආශිර්වාද වචනය ශුද්ධ බයිබලයේ විලාප ගී 3 වන පරිච්ඡේදයේ 22 සහ 23 පද. අප විනාශ නොවුණේ ස්වාමින් වහන්සේගේ කරුණාවල් නිසාත් උන්වහන්සේගේ අනුකම්පාවල් නොනවතින නිසාත්ය. ඒවා උදයෙන් උදය අලුත්ව තිබේ. ඔබගේ විශ්වාසවන්තකම මහත්ය. හලෙලූයා. බයිබලයේ තිබෙන්නා වූ ඉතාමත් අලංකාර වූ පද අතරින් විශේෂිත පදයක් ලෙස මේ පදය සලකන්නට පුළුවන්. අප විනාශ නොවුණේ ස්වාමින් වහන්සේගේ කරුණාවල් නිසාය. අපි අදත් ජීවත් වෙන්නේ අපේ යහපත්කම් නිසා නොවේ. දෙවියන් වහන්සේගේ කරුණාව නිසා. අප බොහෝ වර වැරදිලා පසුතැවිලා අපි ජීවිතේ අපේ මොනවද ඊළඟට වෙන්නේ කියලා අපිට හිතා ගන්න බැරුව ඉන්න මොහොතේ උන්වහන්සේ අපව අතෑරියේ නෑ. අපට ලැබෙන හැම හුස්මක්ම සෑම නව අවස්ථාවක්ම උන්වහන්සේගේ කරුණාවට සාක්ෂියක්. උන්වහන්සේගේ අනුකම්පාවල් නොනවතින නිසා මිනිස්සුන්ගේ ආදරය වෙනස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට සමහරුන්ට අපිව අමතක කරලා දාන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේගේ අනුකම්පාවට අවසානයක් නෑ. අපි වැටුණ හැම මොහොතකම උන්වහන්සේ අපිව ඔසවලා තබනවා. අප හඬන වැළපෙන අවස්ථාවල් වල උන්වහන්සේ අපි ළඟ ඉන්නවා. එපමණක් නෙමෙයි, ඒවා උදයෙන් උදය අලුත්ව තිබේ. සෑම උදෑසනකම දෙවියන් වහන්සේ අපිට කියන අලංකාර පණිවිඩය නම් ඊයේ දවස අවසන් වුණා. අද මම නුඹව තවත් කරුණාවෙන් අලුත් කරන්න යනවා. ඊයේ අසාර්ථක දේවල් උන්වහන්සේ මතක් කරන්නේ නෑ. අපි ඒවා මතක් කර කර ඒවා පිටුපස්සේ යන්නේ. දෙවියන් වහන්සේගේ කරුණාව හැම දවසකම අපිව අලුත් කරලා අනාගත සැලැස්මකට අරගෙන යනවා. ඔබගේ විශ්වාසවන්තකම මහත්ය. මිනිසුන්ගේ පොරොන්දු වෙනස් වෙලා යනවා. නමුත් දෙවියන් වහන්සේ කිසිදා තමන් දුන්න පොරොන්දුව කඩන්නේ නෑ. උන්වහන්සේ පොරොන්දු දුන්නේ ඒවා නියම කාලයේදී අප උදෙසා ඉෂ්ට කරන පිණිසයි. ඒ නිසා අපගේ බලාපොරොත්තුව තත්ත්වයන් මත නෙමෙයි, උන්වහන්සේගේ විශ්වාසවන්තකම මත තියාගන්නට අවශ්‍යයි. අපි තවම සිටින්නේ උන්වහන්සේගේ කරුණාව නිසා බවත්, අපි තවමත් නැගී සිටින්නේ උන්වහන්සේගේ අනුකම්පාව නිසා බවත්. අදත් බලාපොරොත්තුවක් තියෙන අලුත් උදෑසනක්ව ඒ කරුණාවෙන් පූර්ණ වෙලා උන්වහන්සේ ගැන විශ්වාස කරලා අපි අද දවසත් ආශිර්වාදය ලබමු. අපගේ ජීවිතේ රඳා පවතින්නේ අපේ ශක්තියන් මත නෙවෙයි, සෑම උදෑසනක්ම අලුත් වන දෙවියන් වහන්සේගේ නිමක් නැති කරුණාව සහ නොවෙනස් වන විශ්වාසවන්තකම මතයි. අද දවසේ මේ අලංකාර වචනය ඔබගේ පාදයට පහනක්, මාවතට එළියක්ම වේවා. ඔබට සුබ දවසක්. ජේසු පිහිටයි.